මාධ්‍ය වේදිකාවක් විදිහට මේකද අපේ තියෙන නිදහස මේක අපේ මුළු සමාජෙම දැනගන්න ඕනේ මොකද මාධ්‍ය වේදීන්ට තියෙන අයිතිය ගැන අපි කතා කරනවා සමානාත්මතාවය ගැන කතා කරනවා එතකොට කො මාධ්‍ය නිදහස අපි යන්නේ මේ වාර්තා කරන්න හැම තැනදීම බලපෑම් මෙල්ල වෙන්නේ යම් කිසි තැනකින් මට යන්න දෙනවා අනිත්තනින් අත්අඩංගුවට ගන්නවා මේකද මාධ්‍ය නිදහස ඒක අවස්ථාවකදී තරුණයෝ 3 දෙනෙක් ඩෙන්ටිය තියද්දිත් අත්තඩංගුවට ගන්නවා. මේකද මාධ්‍ය නිදහස රනිල් රාජපක්ෂ මහත්තයෝ මේක මතක තියාගන්න. මේක හොඳටම මතක තියාගන්න. මේ මාධ්‍ය නිදහස වෙනුවෙන් අපි ඉදිරියේදී වැදගත් කර්තව්‍යයක් ඉෂ්ට කරනවා. මොකද මේක රජයට කරන්න තියෙන ලොකුම බලපෑම කරන්න පුළුවන් එකම ස්ථානය මාධ්‍යවේදියෝ. හැබැයි මාධ්‍යවේදියෝ මර්ධනය කරන්න එපා. ඒක කෙලින්ම කියනවා. මොකද මුළු මහත් ශ්‍රී ලංකාවාසී මාධ්‍යවේදීන් වෙනුවෙන් කතා කරන්නේ සාමාන්‍ය පොඩි කෙනෙක් වුණාට කියන්නේ ලොකු කතාවක් මතක තියාගන්න. මාධ්‍යවේදියෝ මර්ධනයට ලේසි වෙන්න එපා. මොකද මේක රට වෙනුවෙන් කරන වැඩක් මාධ්‍ය වේදියෝ කියන්නේ වගකීමකින් යුතුයකමක් ඉෂ්ට කරන මිනිස්සු. ඒක හන්දා සියලුම දෙනා දැනගන්න මේක ශ්‍රී ලංකාවාසී සියලුම දෙනාටත් කියන්නේ මාධ්‍ය නිදහස මේකද. ඒකයි අපි කතා කරන්නේ අරගලයට ජය වේවා. මම YouTube